මම අද කියන්න ආවේ මේ රටේ වෙනස් වෙන්න ඕන එක දෙයක්. එක දවසක් කුරුණෑගල පැත්තේ දුප්පත් ඉස්කෝලෙක පුංචි ගෑනු ළමයෙක් Facebook profile එකක් හදනවා. ටික දවසක් ඕක ඔහොම යූස් කරද්දී පන්ති භාර ගුරුතුමිය ඕක දකිනවා. ඇය මොකද කරේ? ඇය කරේ මේක ගිහිල්ලා ඒ ඉස්කෝලේ ප්‍රින්සිපල්ට පෙන්නනවා. එතනින් පස්සේ තමයි ඛේදවාචකයක් පටන් ගන්නෙ. ඒ මොකක්ද? ඒ විදුහල්පතිතුමා ඒ ළමයාට කියනවා ඒකට දඬුවමක් විදිහට ඇසෙම්බ්ලි එක වෙලාවේ ස්ටේජ් එක උඩට නැගලා තමන් ගණිකාවක් කියලා මුළු ඉස්කෝලෙම ඉස්සරහා තමන්ගේ කටින්ම කියන්න කියලා. මොන හේතුවකටද දන්නේ නෑ, සමහර විට බය වෙන්නේ නැති ඒ ළමයා ස්ටේජ් එක උඩ නැගලා කියනවා මම ගණිකාවක් කියලා. එතනින් පස්සේ ළමයාගේ ජීවිතේ වෙච්ච දේවල් හිතා ගන්න බෑ. ඒ ළමයාගේ පන්තියේ ළමයි ඒ ළමයාට විහිළු කරනවා, මුළු ඉස්කෝලේම ඒ ළමයාට විහිළු කරනවා. එහෙම කරද්දී ඉවස දරාගෙන ඒ ළමයා ගෙදර යනවා. ගෙදර ගිහිල්ලා ඒ ළමයා මොකක්ද කරේ? ඒ ළමයාට කරන්න තිබුණ එක දෙයයි. ඒ ළමයා අම්මගේ සාරියක් හොයාගෙන ඒ සාරියෙන් බෙල්ල වැල දාගන්නවා.